පුවත් නැරඹීමට සියත නිවුස් සබස්ක්‍රයිබ් කරන්න. නවතම පුවත් දැමූ සැනින් එසැනින් දැනගන්න බෙල් බටන් එක ක්ලික් කරන්න. ආයුබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත ප්‍රධාන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනාන්දු ප්‍රථමයෙන් සිරස්තල නිර්මල බුදුදහම ලක්දිවට වැඩම කළ උතුම් පොසොන්පුන් පොහෝ දිනය අදයි. සියත අමාවැස්ස පෝදා සජීව විකාශය අනුරාධපුර ජයශ්‍රී මහා බෝ සමිඳුන් අභියස සිට අපේක්ෂකයින්ට ආචාර ධර්ම මාධ්‍යයට උපමාන මැතිවරණයට සම්බන්ධ අති විශේෂ ගැසට් නිවේදන දෙකක් මැතිවරණ කොමිෂන් සභාව නිකුත් කරයි. මැතිවරණය ගැන පක්ෂ විපක්ෂ දේශපාලකයින්ගේ මත. ජනපතිතුමනි ඉක්මනින් අපිව ලංකාවට ගෙන්වා ගන්න. නැතිනම් අපි මුහුදෙම මැරෙයි. ශ්‍රී ලාංකිකයින් 65 දෙනෙකු ඇතුළු 180ක් ගැඹුරු මුහුදේ ජීවිතයත් මරණයත් අතර සටනක. ප්‍රථමයෙන් දේශීය පුවත්. පොසොන්පුර පසළොස්වක පොහෝ දිනය අදට යෙදී තිබෙනවා. අනුබුදු මිහිඳු මාහිමියන් ලක්දිවට වැඩම කර මෙරට තුළ ශ්‍රී සම්බුද්ධ ශාසනය පිහිටුවීම අද වන්පුන් පොහෝ දිනක සිදු වුණා. ශ්‍රී ලංකා වාසී බෞද්ධ ජනතාවට පොසොන් පුන් පොහෝ දිනය අතිශය වැදගත් වන්නේ මිහිඳු මාහිමියන් විසින් ලක්දිවට බුදුදහම වැඩම කරවීම අදවන් පුන් පොහෝ දිනයක වීම හේතුවෙන් සම්බුද්ධ පරිනිර්වාණයෙන් වසර 218කට පසු මොග්ගලී පුත්ත තිස්ස තෙරුන්ගේ අනුශාසකත්වය පරිදි තෙවන ධර්ම සංගායනාව පවත්වනු ලැබුවා. එහි ප්‍රතිඵලයක් ලෙස ධර්මාශෝක අධිරාජ්‍යය විසින් රටවල් 9ක් වෙත බුදුසසුන ප්‍රචාරය කිරීමට ගත් තීරණයට අනුව ලක්දිවට බුදුදහම වැඩම කරවුවා. ඒ අනුව බුද්ධ වර්ෂ 236 දී අනුරාධපුර මිස්සක පව්වට ධර්මාශෝක අධිරාජ්‍යගේ වැඩිමහල් පුත් මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රමුඛ ඉත්තිය, උත්තිය, සම්බල, බද්දසාල යන තෙරණුවන්ද සුමන සාමණේර යන හිමියන් ඇතුළු බණ්ඩුකුපාසක මෙන්ම ධර්ම දූත පිරිස වැඩම වන්නේ ලක්දිව බුදු දහමින් පෝෂණය කිරීමේ අරමුණින්. බුදුදහම රැගෙන මෙරටට වැඩම කළ පිරිසට මුව දඩයමේ යමින් සිටි දේවානම්පියතිස්ස රජු මුණ ගැසුණා. දේවානම්පියතිස්ස රජු මිහිඳු මහරහතන් වහන්සේ විසින් දේශනා කරන ලද චුල්ල හත්ති පදෝපම සූත්‍ර දේශනාව අසා ධර්මාව බොහෝදය උදා කරගත් බවත් රට වැසියන්ද ධර්මානුකූලව යහමගට ගැනීමට පියවර ගනු ලැබූ බවත් ශාසන ඉතිහාසයේ සඳහන්. මිස්සක පව්වේදී එදා සිදු වූ ඒ ඓතිහාසික සිදුවීම මෙරට තුළ ආගමික, ශාසනික, සංස්කෘතික සහ සමාජීය වශයෙන් අභිවෘද්ධියක් ඇති කිරීමට හේතු වුණා. මෙලෙස අද දිනට යෙදී තිබෙන පොසොන් පොහෝ දිනය නිමිත්තෙන් ජනාධිපතිවරයා, අග්‍රාමාත්‍යවරයා සහ හිටපු විපක්ෂ නායකවරයා සිය පොසොන් දින පණිවිඩ මෙලෙස නිකුත් කර තිබෙනවා. ඒ අනුව ජනාධිපතිවරයා සිය පොසොන් දින පණිවිඩයෙන් පෙන්වා දෙන්නේ අභිමානවත් රටක් ජාතියක් ලෙස අප ඉදිරියට පැමිණියේ මිහිඳු හිමි දෙසූ දහම සහ අනුදැන වදාළ ජීවන මඟ ඔස්සේ බවත් එළඹ ඇති මෙවර පොසොන් පොහෝ සමය සමාජය සහ ජීවිතය දෙස තථාගත දහමට අනුව යථාර්ථවාදී බැලීමට සහ අවිහිංසාවාදී බුදුදහමේ ප්‍රභාව ලොවට හෙළි කිරීමට අවස්ථාව කර ගැනීම අනුබුදු මිහිඳු මාහිමියන්ට කළ හැකි වටිනාම උපහාරය බව තමාගේ හැඟීම වන බවයි. මේ අතර අග්‍රාමාත්‍යවරයාද පොසොන් දින පණිවිඩයක් නිකුත් කරමින් ප්‍රකාශ කරන්නේ වත්මන් වසංගතය ජයග්‍රහණයේ මාවතට යොමු කිරීමට හැකි වූයේ අප මුළු මහත් රටක් ලෙස එකවන්ව කටයුතු කළ නිසාත් බුදුදහමේ පෝෂණය මත පිහිටා ගුණදහම් සහ වත්පිළිවෙත් පිරීම නිසා බවත් ඒ තුලින් මෙම වසංගතය සහ මුලින්ම පරාජය කිරීමට රටක් සහ ජාතියක් ලෙස ඉදිරියට යාමට හැකි බව තමාගේ විශ්වාසය බවයි.
මේ අතර හිටපු විපක්ෂ නායක වත්මන් සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතාද පොසොන් පොහොයට සමගාමීව නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ බුදුදහමේ සඳහන් උට්ටහන වතෝ සතිමතෝ ගුණය හෙවත් උත්සාහයත් යහපත් සිහියත් ඇතිව සැබෑ බෞද්ධයන් ලෙස මේ මොහොතේ කටයුතු කළ යුතු අතර අටලෝ දහමින් කම්පා නොවීමේ ගුණ වගාව දියුණු කොටගෙන වත්මන් ව්‍යසනය පරයා නැගී සිටීමේ ශක්තිය මුළු මහත් මිනිස් සමාජයටම ලැබේවායි ප්‍රාර්ථනා කරමි යන්නයි. මේ අතර අද උදැසන වත්මන් ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරල් කමල් ගුණරත්න මහතා සහ වත්මන් යුද හමුදාපති ලුතිනන්ට් ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මහතා පොසොන් පොහොය නිමිත්තෙන් රුවන් වැලි සෑරදුන් වැඳ පුදා ගැනීමට අනුරාධපුරයට පැමිණියා. අදට යෙදී තිබෙන පොසොන් පොහෝ දිනය නිමිත්තෙන් විවිධ ප්‍රදේශවල සැරසිලි සහ ආගමික වතාවත් මෙලෙස සිදු කෙරුණා. මේ අතර ඇතැම් ප්‍රදේශවල ජනතාව නිවසේ සිට සහ ෆේස්බුක් ඔස්සේ සජීව ලෙස සම්බන්ධ වෙමින් පොසොන් ආගමික වැඩසටහන් සහ වතාවත්වල යෙදුනේ මේ අයුරින්. ක්‍රියාත්මක වීම නිසා ඇතිවෙච්ච ප්‍රතිවිපාකයක් විදියටයි ධර්මානුකූලව කරුණු සාකච්ඡා කරනකොට විශේෂයෙන් විදසුන් වැඩිවීමට සූදානම් වන මේ සාර ධර්ම ආරම්භ සංස්කෘතියේ ඔක්කොමනේ ඉමාන කාලයකට කලින් යවුවා මම ඒකත් උන්ට මතක් කරගන්න මේ වෙලාව. ඒක රජ කෙනෙක් හිටියේ රාජපාටක. මේ රජුලෝ රජය පාලනය කරගෙන ගිහිල්ලා එමෙන්ම පොසොන් දිනයට සමගාමීව විවිධ සමාජ සත්කාරද මෙලෙස සංවිධානය කර තිබුණා. පොසොන් පොය නිමිති කරගෙන අපි හසරැල්ලක් මුහුණු පොතේ අපේ යාළුවෝ ඔක්කොම එකට එකතු වෙලා මේ වගේ කොළොන්න ප්‍රාදේශීය සභා බල ප්‍රදේශයත් ඇඹිලිපිටිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයත් තුල ජීවත් වන දරිද්‍රතාවයෙන් පෙළෙන අඩු ආදායම්ලාභී දුප්පත් පවුල් ඒකක 10ක් තෝරගෙන මිතුරු සමාජයේ ළමයි කොමල එකට එකතු වෙලා අපි මෙවැනි ගෙවල් 10ක් හදලා දීමේ වැඩසටහන තමයි අද ආරම්භ කරන්නේ. මහා සිවුරංග සේනාවක් ඉන්නවා රාජ. ඉතින් හැමෝටම පුළුවන් ඒවා මේ අතර සියත අමාවැස්ස පොසොන් පෝදා සජීව විකාශය අද දිනය පුරා ඓතිහාසික අනුරාධපුර ජයශ්‍රී මහා බෝසමිඳුන් අභියසදී පැවැත්වුණා. සියත අමාවැස්ස පොසොන් පෝදා සජීව විකාශය අද අලුයම 6:55ට අනුරාධපුර ඓතිහාසික ජයශ්‍රී මහා බෝසමිඳුන් අභියස සිට ආරම්භ කරනු ලැබුවේ උවැසි උවැසියන් අටසිල් සමාදන් කරවීම බෝමළුව විහාරවාසී පූජ්‍ය කණුපිච්චියේ රතනජෝති ස්වාමින් වහන්සේ විසින් සිදු කිරීමෙන් අනතුරුවයි. ගස්ගල් පර්වත වන්දනා කරමින් අවිද්දු අඳුරේ අතපත ගාමින් සිටි ලක්වැසි මිනිසුන්ට සදහම් ආලෝකය දායාද වුණු උතුම් පොහොය දවස පොසොන් පොහෝ දවස. ඒ උතුම් සදහමේ සිසිලස අපට ලබා දුන් ඒ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ ශ්‍රී නාමයට අපගේ নমස්කාරය වේවා. උදෙසන සම්බුද්ධ පූජාව මෙහෙයවනු ලැබුවේද පූජ්‍ය කණුබිච්චියේ රත්නජෝති ස්වාමින් වහන්සේ විසින්. අනතුරුව පැවති පළමු ධර්මදේශනාව පූජ්‍ය උඩුවේ ධම්මාලෝක ස්වාමින් වහන්සේ විසින් මෙහෙයවනු ලැබුවා.
සිත තුළ ඇතිවෙන සිතිවිලි අපගේ ජීවිතයේ දුක හෝ සැප ඇතිවීමට හේතු වෙන බව බුදුරජාණන් වහන්සේ තාම පැහැදිලිව දේශනා කළා. කයෙහි සංයමය අපිට ඊටාම වැදගත් වෙනවා. යම් කෙනෙක් තමන්ගේ ජීවිතයේ වචනය ක්‍රියාත්මක කිරීමේදී යම් කෙනෙක් තමන් ඒ වචනය නිවැරදි ලෙස යෙදවීම නිසා තමන්ට තමන්ගේ ජීවිතයේ සැපත සලසා ගන්නට පුළුවන්. උදෙසන 8ට ආරම්භ වූ දෙවන ධර්මදේශනාව සඳහා වැඩම කරනු ලැබුවේ පූජ්‍ය කුඹුගොඩ ආරේ පඤ්ඤාලෝක ස්වාමින් වහන්සේ. මිනිස්සු ලෝකේ බණ අහන්න ඕන ගංගාවක් වෙන්න. ඔබ පුංචි වතුර වීදුරුවක් වගේ නම් ඔබ කොච්චර කටින පිංකම් කරලා තිබුණත් වැඩක් නැහැ. ඔබව ලෝකේ හැම පන්සලකම සිල් අරන් තිබුණත් මුළු ලෝකෙම බෞද්ධ සිද්ධාස්ථාන වැඳ පුදාගෙන තිබුණා. ඔබ පටු වතුර වීදුරුවක් වගේ නම් ඔබ ද්වේෂයට, ක්‍රෝධයට, වෛරයට, මානයට, උද්ධච්චකමට ඊටාම ඉක්මනින් පත්විය හැකි නම් ඔබ ධර්මෙහි ප්‍රතිඵල ලබන්නෙක් නොවේ. උදෙසන 9ට පැවති සිත් පහන් වේවා ධර්මදේශනාව මෙහෙයවනු ලැබුවේ පූජ්‍ය නාගොඩ සද්දාලෝක ස්වාමින් වහන්සේ විසින්. ධර්මකාමී බව මෙලව අර්ථයත් පරලොව අර්ථයත් පරමාර්ථ සංඛ්‍යාත ඒ උතුම් නිවනත් සාක්ෂාත් කර ගන්නට පුළුවන්කම තියෙ. අන්න ඒ නිසා පින්වත්නි අද දවස සියලු කටයුතු වලින් බැහැර වෙලා ඔබේ සිත, ඔබේ කය, ඔබේ වචනය මනාව සංවර කරගත්. අනුතුරුව පැවති ධර්ම කතිකාව සඳහා පූජ්‍ය දිවුල් පැලසේ විමලානන්ද හිමි, පූජ්‍ය විල්ගම්මේ පියනන්ද හිමි සහ පූජ්‍ය විලේගොඩ සිරිවිමල හිමි වැඩම කරනු ලැබුවා. දහවල් සම්බුද්ධ පූජාව මෙහෙයවීම බෝමළුව විහාරවාසී පූජ්‍ය කුඩා ඇලගමුවේ ඥානසිරි හිමි විසින් සිදු කළා. පූජ්‍ය බොරැල්ලේ කෝවිද ස්වාමින් වහන්සේ විසින් පස්වරු 1 සිට පැවති සූත්‍ර දේශනාව සිදු කළා. ඉන් අනතුරුව පැවති ධර්ම දේශනාව පූජ්‍ය කිරිගල්වැවේ සද්ධර්ම කීර්ති හිමි විසින් පවත්වනු ලැබුවා. පස්වරු 2:30ට ආරම්භ ධර්ම සාකච්ඡාව පූජ්‍ය මාවරලේ බත්තිය ස්වාමින් වහන්සේගේ ප්‍රධානත්වයෙන් පැවති අතර ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අත්තනායක එම් හේරත් මහතාද ඊට සහභාගී වුණා. ගිහි වේවා පැවිදි වේවා අපි කාටත් ජීවිතයේ යම් යම් අවස්ථාවන් එළඹෙනවා තීරණයක් ගන්න. තීරණයක් ගන්න වෙච්ච වෙලාවක් යනු කෙනෙකුගේ ජීවිතේ එක ඊටාම අභියෝගාත්මක වෙලාවක්. සරලව සැහැල්ලුවෙන් බොහෝම සංයමයෙන් තවදුරටත් යන්න බැරි වුණා තමයි අපි තීරණයක් ගන්න තැනට එන්නේ. තීරණ ගන්නවා කියනකොට සමහර විට මේ බලාගෙන ඉන්න අය හිතනවා ඇති අපේ හාමුදුරුවනේ මේ අපි මුල ඉඳලම ජීවිතේ හරියට තීරණ ගත්තු අය වෙන්න ඇති කියලා. මගෙන් ඇහුවොත් මම මේ මෙතනට එනකල් තීරණ හරියට අරගෙන ආවද කියලා ඒක බොරු. සියතු අමාවැස්ස පොසොන්පුර පසළොස්වක පෝදා සජීව විකාශය තුළින් ඔබ වෙත තිළින කළ ආගමික වැඩසටහන් මාලාව ඓතිහාසික අනුරාධපුර ජයශ්‍රී මහා බෝසමිඳුන් අභියස සිට නිමවට පත් වුණේ පූජ්‍ය කෙහෙල්වල රේවත හිමි විසින් උවැසි උවැසියන් සිල් පවාරණය කරවීමෙන් අනතුරුවයි. මේ අතර අද රාත්‍රී 8:45ට ජයශ්‍රී මහා බෝසමිඳුන් අභියස සිට පැවැත්වෙන සර්ව රාත්‍රික පරිත්‍රාණ ධර්ම දේශනාව සියත ටීවී ඔස්සේ සජීව ලෙස විකාශය කිරීමට නියමිත අතර ඒ සඳහා ඔබට එක්වීමේ අවස්ථාව හිමි වනවා. පිරිත් සජ්ජායනය සජීව ලෙස විකාශය වන බැවින් අද රාත්‍රී 9:35 සියත ප්‍රවෘත්ති විකාශය නොවන බව දන්වා සිටිනවා. රාජ්‍ය පොසොන් උත්සවය මේ වන විට මිහින්තලා පුදුබිමේදී ජනපති අගමැති ප්‍රධානත්වයෙන් පැවැත්වෙනවා. ඒ පිළිබඳව වැඩිදුර තොරතුරු ප්‍රවෘත්ති විකාශය අතරතුර බලාපොරොත්තු වන්න. සියත ප්‍රවෘත්ති අද විශේෂ අනාවරණය. ඈත මුහුදේ ඉතා කුඩා යාත්‍රාවක ජීවිතයත් මරණයත් අතර සටනක නිරත වන ශ්‍රී ලාංකික තරුණීන් 65 දෙනෙක් ඇතුළු 180 දෙනෙක් පිළිබඳව තොරතුරු අපට වාර්තා වුණා. ජාත්‍යන්තර වෙළඳ නෞකා සඳහා සමුද්‍ර ආරක්ෂකයින් ලෙස මෙම පිරිස කටයුතු කර ඇති අතර ඔවුන් මේ වන විට සෞඛ්‍ය පහසුකම් ඇතුළු ගැටලු රැසකට මුහුණ දෙමින් සිටින බවයි මෙම ශ්‍රී ලාංකිකයින් සියත ප්‍රවෘත්ති අංශය සමග පැවසුවේ. මෙම ශ්‍රී ලාංකිකයින් ජනාධිපතිවරයාගෙන් ඉල්ලා සිටින්නේ කොරෝනා ඇතුළු රෝග රැසක් වැළඳීමේ දැඩි අවධානමක් ඇති තමන් කඩිනමින් දිවයිනට ගෙන්වා ගැනීමට අවධානය යොමු කරන ලෙසයි. ගවේෂණාත්මක ප්‍රවෘත්ති නිරන්තරයෙන් හඹා යන සියත ප්‍රවෘත්ති අංශය අද දවසේ තවත් සුවිශේෂී තොරතුරක් අනාවරණය කරන්නට සූදානම්. පසුගිය කෙටි කාලය තුළ අප නිරන්තරයෙන් වාර්තා කළ මෙම ගවේෂණාත්මක ප්‍රවෘත්ති සමගින් ඒ පිළිබඳව වගකිය යුතු අංශ රැසක් සිය ප්‍රතිචාර දක්වමින් සිදු වෙමින් පැවති අකටයුතුකම් කඩිනමින් වළක්වා ගැනීමට හැකි වුණා.
අප අද දවසේ තොරතුරු වාර්තා කරන්නේ ශ්‍රී ලංකාවේ සිට පැමිණ ජාත්‍යන්තර වෙළඳ නෞකා සඳහා සමුද්‍ර ආරක්ෂකයින් ලෙස සේවය කරන ශ්‍රී ලාංකිකයින් 65 දෙනෙකු පමණ මේ වන විට අරාබි මුහුදේ අතරමං වී ඇති ඉතා අවාසනාවන්ත පුවතක් පිළිබඳවයි. වසර 50ක් පමණ ඉපැරණි ඉතාම පැරණි තත්ත්වයේ පවතින මධ්‍යම ප්‍රමාණයේ දීවර කටයුතු සඳහා භාවිතා කරන නෞකාවක මෙම ශ්‍රී ලාංකිකයින් 65 දෙනා ඇතුළු විවිධ රටවලට අයත් පුද්ගලයින් 180 දෙනෙකු පමණ මෙම නෞකාවේ රඳවා තිබෙනවා. ජාත්‍යන්තර නාවික නියෝග නියාමන කිසිවක් අනුගමනය නොකරමින් ජීවිත 180ක් අනතුරේ දමා ඇති මෙම නෞකාව පිළිබඳව තොරතුරු සොයාගිය සියත ප්‍රවෘත්ති අංශයට එම නෞකාවේ මේ මොහොතේ ඉතාම අසරණ තත්ත්වයේ සිටින ශ්‍රී ලාංකිකයින්ගේ දර්ශන සහ ඔවුන්ගේ හඬ පටයන් ගෙන්වා ගැනීමට හැකියාවක් ලැබුණා. ආයුබෝවන් සමුද්‍ර ආරක්ෂක ශ්‍රී ලංකාවෙන් පැමිණ දැනට රැඳී සිටින ග්‍රේපාම් නැවති යාත්‍රාවයි මෙම යාත්‍රාවේ 40ක් පමණ පහසුකම් සැපිය හැකි වසර 45ක් අතර පැවරණි යාත්‍රා ගෙහෙත් දැනට ශ්‍රී ලංකාවේ 60-70ක් සහ සියලුම කාර්ය මණ්ඩල ඇතුළු 180ක් පමණ රඳා සිටින තබාගෙන ඇති මෙම යාත්‍රාවේ කොරෝනා වැනි බෝවන් රෝග පැතිරෙන මොහොතක වෛරස් උණු රෝගීන් ශ්‍රී ලංකාවේ විශාල පිරිසක් පීඩා විඳින මේ අවස්ථාවේ එවන් 40ක 50කට පමණ පහසුකම් සැපිය හැකි යාත්‍රාවක් තුල මෙවැනි විශාල සංඛ්‍යාවක් රඳා තබා ගැනීම අපගේ ජීවිත අනතුරක හෙළමින් මොවුන් ගෙන යන මේ මිනිස් ජාවාරම නතර කොට අපි හැකියික්මන් ශ්‍රී ලංකාවට නැවත ගෙන්වා ගැනීමට කටයුතු කරන ලෙස අපි ගරු ජනතාවගෙන් ඉල්ලා සිටින අතර අපි නියෝජනය කරන දේශීය ශ්‍රී ලාංකික දේශීය ඒජන්තවරු පවා දැනට අපි මගහරමින් මාසික වැටු පවා ගෙවි පැහැර ඇත. ගරු ජනාධිපතිතුමනි අපි ශ්‍රී ලාංකිකයන් ලෙස ඉල්ලා සිටින්නේ හැකියික්මනින් අපි අපගේ මවුරට වහම ගෙන්වා ගැනීමට කටයුතු කර අපගේ ජීවිත සුරක්ෂිත කරන ලෙසයි. ස්තුතියි. ග්‍රේෆාම් නම් මෙම යාත්‍රාව තුළ 180 දෙනෙකු සඳහා ඇත්තේ වැසිකිලි 2ක් පමණක් වන අතර ඔවුන්ට නිදා ගැනීමටවත් නිසි ආකාරයෙන් ඉඩකඩ නොමැති බවත් ආහාර පාන ලබා ගැනීමත් ඉතා දුෂ්කර වී ඇති බවත් මේ වන විටත් අසාධ්‍ය තත්ත්වයේ පසුවන සේවකින් කිහිප දෙනෙකුම මෙම යාත්‍රාව තුළ සිටින බවත් මෙම ශ්‍රී ලාංකිකයින් අප වෙත පැවසුවා. තමන් මුහුණ දී ඇති මෙම අසීරු තත්ත්වය සහ ජීවිතයත් මරණයත් අතර ගෙන යන මේ සටන පිළිබඳව කාරුණිකව අවධානය යොමු කරමින් තමන් ශ්‍රී ලංකාවට ගෙන්වා ගැනීමට කටයුතු කරන ලෙසට මෙම ශ්‍රී ලාංකිකයන් පිරිස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාටද ලිපියක් යොමු කිරීමට කටයුතු කර තිබෙනවා. මෙම ශ්‍රී ලාංකිකයින් 65 දෙනා ඔවුන්ගේ නම් සහ අත්සන මෙන්ම විදෙස් ගමන් බලපත්‍ර අංකය සටහන් කරමින් මේ පිළිබඳ අත්සන් ලේඛනයක්ද සකසා තිබෙනවා. මෙවැනි අසීරුතාවයන්ට අසරණ තත්ත්වයන්ට පත්ව සිටින විවිධ රටවල ශ්‍රී ලාංකිකයින් යලි මව්බිමට ගෙන්වා ගන්නට වත්මන් රජය කටයුතු කරමින් සිටින පසුබිමක් තුළ ඔවුන්ටද සාධාරණයක් ඉටුවනු ඇතැයි ග්‍රේෆාම් නෞකාවේ සිටින ශ්‍රී ලාංකිකයින් බලාපොරොත්තු දල්වා සිටිනවා. COVID-19 වෛරස් ආසාදිතයින් තිදෙනෙක් අද දින වාර්තා වීමත් සමග මෙරට සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 1800 දක්වා ඉහළ ගියා. මේ අතර සමස්ත ආසාදිතයින් අතරින් සුවය ලැබූ පුද්ගලින් සංඛ්‍යාව 858ක් වන බවයි වසංගත රෝග විද්‍යායකකය ප්‍රකාශ කළේ. COVID-19 වෛරසය ආසාදනය වූ රෝගීන් 48 දෙනෙකු පිළිබඳව ඊයේ දින තහවුරු වුණා. එලෙස තහවුරු වූ රෝගීන් අතුරින් 42 දෙනෙකු නාවික හමුදා සමාජිකයින්. එසේම ඉදිරි ආසාදිතයින් අතුරින් 30 දෙනෙකු ඉන්දියාවේ සිට පැමිණ ඇති අතර 2 දෙනෙකු බංගලාදේශයේ සහ එක් අයෙකු ඩුබායිහි සිට පැමිණ නිරෝධායන මධ්‍යස්ථානයන්හි රැඳී සිටි පුද්ගලයන් බවයි වසංගත රෝග විද්‍යා ඒකකය සඳහන් කළේ. මේ අතර වෛරසය ආසාදනය වීමෙන් පූර්ණ සුවය ලැබූ පුද්ගලයන් සංඛ්‍යාව 858ක් වන අතර වෛද්‍ය අධීක්ෂණය යටතේ තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන රෝගීන් සංඛ්‍යාව 928ක්. බූස්ස නාවික හමුදා කඳවුරේ ස්ථාපිත නිරෝධායන මධ්‍යස්ථානය තුළ සාර්ථකව නිරෝධායන කටයුතු අවසන් කළ පුද්ගලයන් 25 දෙනෙකු අද ඉන්පිටව ගියා. ලෝකයේ විශාලම බලවත් කියන රටවල් වලට ඩොලර් මිලියන ගණන් බිලියන ගණන් වලින් කරන්න බැරිද අපේ මේ මුංචි රටේ මේ වගේ ඉතාම විශිෂ්ට සේවයක් කිරීම ගැන මම මේ අපේ ජනාධිපතිතුමා සියලුම නාවික හමුදා නිලධාරීන් වෛද්‍ය සේවය සියලුම දෙනාට අපේ ගෞරවනීය ස්තුති මේ අවස්ථාවේදී පුද කරන්න කැමතියි.
අදට යෙදී තිබෙන පොසොන් පොහොය නිමිත්තෙන් සංවිධානය කරන ලද ධර්ම දේශනයක් සහ ආගමික වැඩසටහනක් ඉරණවිල කොරෝනා ප්‍රතිකාර මධ්‍යස්ථානයේදී පැවැත්වුණා. අද දවස ඔබට මට අපි හැම දෙනාටම අතිශයින්ම සුවිශේෂී දවසක් වෙනවා. ඉරණවිල කොරෝනා ප්‍රතිකාර මධ්‍යස්ථානයේ ප්‍රතිකාර ලබන ආසාදිතයින් සඳහා විශේෂයෙන්ම සවිකරන ලද ශබ්ද උපකරණ මගින් ධර්ම දේශනයට සවන් දීමට සහ ආගමික වතාවන් වලට සහභාගී වීමට අවස්ථාව ලබා දී තිබුණා. එසේම ඉරණවිල කොරෝනා ප්‍රතිකාර මධ්‍යස්ථානයේ සේවය කරන වෛද්‍යවරුන් හෙදියන් ඇතුළු කාර්ය මණ්ඩලය මෙම ආගමික වැඩසටහන සඳහා සහභාගී වුණා. උතුරු මැද පළාතේ රෝහල්වල පවතින සෞඛ්‍ය ගැටලු පිළිබඳව සොයා බැලීම සඳහා විශේෂ සාකච්ඡාවක් අද දින සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්‍යාරච්චි මහත්මියගේ ප්‍රධානත්වයෙන් සහ උතුරු මැද පළාත් ආණ්ඩුකාර මහිපාල හේරත් මහතාගේ සහභාගීත්වයෙන් උතුරු මැද පළාත් ආණ්ඩුකාර කාර්යාලයේදී පැවැත්වුණා. මේ අතර කොරෝනා රෝගීන්ට ප්‍රතිකාර කරනු ලබන කාත්තන්කුඩි මූලික රෝහල වෙත පෞද්ගලික ආයතනයක් විසින් ස්වයංක්‍රීය රොබෝ යන්ත්‍රයක් පරිත්‍යාග කිරීම ඊයේ දින සිදු කෙරුණා. ලොව පුරා පැතිරයමින් පවතින COVID-19 වෛරසය ආසාදනය වූවන්ගේ සංඛ්‍යාව 66 ලක්ෂය ඉක්මවා ගොස් තිබෙනවා. වෛරසය ආසාදනය වීමෙන් ලොව පුරා අහිමි වී ඇති ජීවිත සංඛ්‍යාව 3,93,000 ඉක්මවන බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. ගත වූ පැය 24 තුළ ඉන්දියාවේ නව කොරෝනා වෛරස් ආසාදිතයින් 9,851 දෙනෙකු වාර්තා වීමත් සමග ආසාදිත ලැයිස්තුවේ ඉන්දියාව සටහන් වන්නේ 7 වන ස්ථානයේ. එරට සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව දැක්වෙන්නේ 2,26,770ක් ලෙසයි. ලක්ෂ සංඛ්‍යාත සංක්‍රමණික කම්කරුවන් ආපසු පැමිණීමත් සමග ග්‍රාම්‍ය ප්‍රදේශවල ආසාදිතයින්ගේ සංඛ්‍යාව ඉහළ ගොස් ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. වෛරසය හමුවේ ලොව බොහෝ රටවල මරණ හා ආසාදිතයින් සංඛ්‍යාව ක්‍රමිකව ඉහළ ගියද තහවුරු වූ ආසාදිතයින් අතරින් කිසිදු මරණයක් වාර්තා නොවූ රටක් පිළිබඳව තොරතුරු වාර්තා වනවා. ඒ අනුව පැසිෆික් කලාපයේ දූපතක් වන පීජි දූපත COVID-19 වෛරසය සම්පූර්ණයෙන්ම තුරන් කළ රටක් ලෙස අද ප්‍රකාශයට පත් කෙරුණා. එරට අග්‍රාමාත්‍ය ෆ්‍රෑන්ක් බයිනිමාරාමා ප්‍රකාශ කර ඇත්තේ වෛරසයට එරෙහිව කැපවීමෙන් කටයුතු කිරීම හා සෞඛ්‍ය පහසුකම් වර්ධනය කිරීම හේතුවෙන් මෙම ජයග්‍රහණය උදා කර ගැනීමට හැකි වූ බවයි. එරට පළමුවන ආසාදිතයා පසුගිය මාර්තු මාසයේදී හඳුනාගත් අතර එරට සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 18 දෙනෙකු ලෙසයි සටහන් වුණේ. ඒ අතුරින් කිසිදු මරණයක් වාර්තා නොවී සමස්ත ආසාදිතයින් අතරින් සියලු දෙනාම සුව වී ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. මුල් කාලීනව රට තුළ පැවති තත්ත්වය හමුවේ දේශ සීමා වසා දමමින් සංචාරකීන් රටට ඇතුල්වීම වැළැක්වීමට පියවර ගැනීම හේතුවෙන් සිය රටෙහි කොවිඩ් ආසාදිතයින් වාර්තා වීම අවම කර ගැනීමට හැකි වූ බවයි එරට සෞඛ්‍ය අංශ පෙන්වා දෙන්නේ. මේ අතර වෛරසය පරාජය කිරීම සඳහා එන්නතක් සොයා ගැනීමට ලොව බොහෝ රටවල් මේ වන විටත් ක්‍රියා කරමින් සිටිනවා. එවන් පසුබිමක් තුළ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මහලේකම් ඇන්ටෝනියෝ ගුටරෙස් ප්‍රකාශ කර ඇත්තේ වෛරසයට එරෙහිව නිපදවන එන්නතකට ප්‍රවේශ වීමේ හැකියාව ලොව පුරා සෑම පුද්ගලයෙකුටම තිබිය යුතු බවයි. ඒ අනුව ලෝක නායකයින් බොහෝ දෙනෙක් ප්‍රකාශ කරන පරිදි ඒ ලෝක ප්‍රජාවේ එන්නතක් විය යුතු බවටයි ඊයේ දින ගෝලීය එන්නත් සමුළුව අමතමින් ඔහු සඳහන් කර ඇත්තේ. මේ අතර ශ්‍රී ලංකාවට ඇතුළු වන රාජ්‍ය තාන්ත්‍රිකයින් සඳහා PCR පරීක්ෂණ සහ නිරෝධායන ක්‍රියාපටිපාටිය සඳහා වන උපදෙස් සංශෝධනය කර තිබෙනවා. ඒ පිළිබඳ පූර්ණ වාර්තාවක් විදේශ කටයුතු අමාත්‍යාංශය විසින් මාධ්‍ය වෙත නිකුත් කළා. කොරෝනා වසංගතයේ ව්‍යාප්තිය වැළැක්වීම සහ අවම කිරීම සඳහා කොළඹ සිටින හෝ කොළඹට අනුයුක්ත රාජ්‍ය තාන්ත්‍රිකයින් ශ්‍රී ලංකාවට ඇතුළු වන විට හෝ නැවත පිටවන විට ඔවුන් සම්බන්ධයෙන් සිදු කළ යුතු PCR පරීක්ෂණ සහ නිරෝධායන ක්‍රියාපටිපාටි සම්බන්ධයෙන් ඊයේ දින ජනාධිපති ලේකම් කාර්යාලය විසින් සංශෝධිත උපදෙස් නිකුත් කිරීමෙන් අනතුරුව එම උපදෙස් කොළඹ පිහිටි සියලු රාජ්‍ය තාන්ත්‍රික දූත මණ්ඩල එක්සත් ජාතීන්ගේ නියෝජිත කාර්යාලය සහ එහි විශේෂිත නියෝජිත ආයතන ජාත්‍යන්තර සංවිධාන සහ නිර්වේදනික කොන්සල් කාර්යාල වෙත රාජ්‍ය තාන්ත්‍රික මාර්ග ඔස්සේ දැනුම් දීමට විදේශ සම්බන්ධතා අමාත්‍යාංශය පියවරගත් බව එම අමාත්‍යාංශය විසින් නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. ඒ අනුව එම සංශෝධිත උපදෙස් ලෙස දක්වා ඇත්තේ අදාළ බලධාරීන්ගෙන් පූර්ව අනුමැතිය ලබා ගැනීම පිණිස රාජ්‍ය තාන්ත්‍රික කටයුතු සඳහා ශ්‍රී ලංකාවට ඇතුළු වීමට හෝ නැවත පිටවීමට නියමිතව සිටින රාජ්‍ය තාන්ත්‍රිකයින් සහ ඔවුන්ගේ පවුලේ සමාජිකයින් පිළිබඳ තොරතුරු අදාළ රාජ්‍ය තාන්ත්‍රික දූත මණ්ඩලය විසින් විදේශ සම්බන්ධතා අමාත්‍යාංශයට වාචික සටහනක් මගින් කල් තබා දැනුම් දිය හැකියි. එම රාජ්‍යතාන්ත්‍රික කාර්ය මණ්ඩලයේ සමාජිකයින් සහ ඔවුන්ගේ පවුලේ සමාජිකයින් විසින් අදාළ රටවලින් පිටත්ව යාමට පෙර පැය 72ක් ඇතුළත ලබාගත් PCR පරීක්ෂණ වාර්තා ඉදිරිපත් කළ යුතුයි. එම රාජ්‍යතාන්ත්‍රික කාර්ය මණ්ඩලයේ සමාජිකයින්ට සහ ඔවුන්ගේ පවුලේ සමාජිකයින්ට අදාළ PCR පරීක්ෂණ වාර්තා ලබා දීමට නොහැකි නම් ඔවුන් කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේදී අනිවාර්ය PCR පරීක්ෂණයකට භාජනය කරනු ඇත.
දූත මණ්ඩල ප්‍රධානීන් සහ පවුලේ සමාජිකින් ඔවුන්ගේ නිල නිවාසවලදී ස්වයං නිරෝධයට ලක් විය යුතුයි. පැමිණෙන අනිකුත් සියලුම රාජතාන්ත්‍රික කාර්ය මණ්ඩලය සහ ඔවුන්ගේ පවුලේ සමාජිකින් දූත මණ්ඩල ප්‍රධානීන්ගේ එකඟතාවයට හා අධීක්ෂණයට යටත් වන දින 14ක කාලය සඳහා ශ්‍රී ලංකා රජය විසින් නිර්දේශ කරනු ලබන හෝටලයක නිරෝධායන ක්‍රියාපටිපාටීන් අනුගමනය කළ යුතුයි. මෙම දින 14ක නිවාස නිරෝධායනය අවසන් වූ වහම ඒ බව රාජතාන්ත්‍රික දූත මණ්ඩලය හෝ නියෝජිතයින් විසින් විදේශ සම්බන්ධතා අමාත්‍යාංශයට දැනුම් දිය යුතු අතර කොරෝනා වෛරස් වසංගතය පැතිරීම පාලනය කිරීම සහ වැළැක්වීම සඳහා දූත මණ්ඩලය විසින් ගනු ලැබූ ක්‍රියාමාර්ගයන්ට අනුව එම නිලධාරියා දූත මණ්ඩලයේ සේවය නැවත ආරම්භ කිරීමට පෙර දූත මණ්ඩලය මගින් සිදු කරන ලද දෙවැනි PCR පරීක්ෂණ වාර්තාව ඉදිරිපත් කළ යුතුයි. රාජ්‍යතාන්ත්‍රික කාර්ය මණ්ඩලය සහ ඔවුන්ගේ පවුලේ සමාජිකයන්ගේ ගමන් විස්තර ඔවුන් පිටත් වීමට අවම වශයෙන් පැය 48කට පෙර රාජ්‍යතාන්ත්‍රික දූත මණ්ඩල නියෝජිත කාර්යාලය මගින් මෙම අමාත්‍යාංශයේ සන්ධාන ප්‍රධානී වෙත යැවිය යුතුයි. ශ්‍රී ලංකා රජය විසින් නිකුත් කරනු ලබන ඉහත ක්‍රියාපටිපාටින් අනුගමනය කිරීම සඳහා ඇති එකඟතාවයට යටත්ව රාජ්‍යතාන්ත්‍රික නිලධාරීන් ශ්‍රී ලංකාවට පැමිණීම අනුමත කරන බවයි විදේශ සම්බන්ධතා අමාත්‍යාංශය විසින් නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ. රාජ්‍ය පොසොන් උත්සවය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් මිහින්තලය රජමහා විහාරස්ථානයේදී අද පසුරුවේ ආරම්භ වුණා. රාජ්‍ය පොසොන් උත්සවය අද දින මිහින්තලේ රාජමහා විහාරස්ථානය කේන්ද්‍ර කරගනිමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ වුණා. රාජ්‍ය පොසොන් උත්සවය සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහභාගී වූයේ පස්වරු 4:45ට පමණ. එහි පැමිණි ජනාධිපතිවරයා එම අවස්ථාව සිහිපත් කරමින් පොළොන්නරුව රාජමහා විහාරස්ථාන පරිශ්‍රයේ පැලයක් සිටුවීම සිදු කළා. ජගත් පරිසර දිනය අදට යෙදී තිබෙනවා. අප අවට පවතින ස්වභාවික පරිසරයේ වටිනාකම් පසක් කරමින් සෑම වසරකම ජූනි මාස 5 වන දිනට යෙදී තිබෙන ජගත් පරිසර දිනය අදට යෙදී තිබෙනවා. මෙවර එහි තේමාව වී ඇත්තේ ජෛව විවිධත්වය සොබාදහමට ඉඩක් යන්නයි. අද වන විට ලෝක ජනගහනය ක්‍රමයෙන් ඉහළ යාමත් සමග මිනිසා තම අවශ්‍යතා ඉටු කර ගැනීම සඳහා ස්වභාවික පාරිසරික පද්ධතියට මිනිසා විසින් සිදු කරන හානිය ඉතා විශාලයි. මෙලෙස මිනිසාගේ දියුණුව උදෙසා සිදු කරන පාරිසරික දූෂණය නිසාවෙන් පරිසරයද මේ වන විට පෙරලා මිනිසාට එහි ප්‍රතිවිපාක ලබා දෙමින් සිටිනවා. ඒ අනුව ජෛව විවිධත්වය සොබාදහමට ඉඩක් යන තේමාවට අනුව ලොව බුද්ධිමත් සත්වයා ලෙස හඳුන්වන මිනිසුන් වන අප සියලු දෙනාගේ වගකීම වන්නේ ස්වභාවික පරිසරයට මෙන්ම සත්ව ප්‍රජාවද විනාශ නොකර දියුණුව කරා යාමයි. මේ අතර ජගත් පරිසර දිනය වෙනුවෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ 2020 යනු සොබාදහම මුහුණ දී සිටින අර්බුදයට විසඳුම් සෙවීමේ හදිසි අභිලාෂයන් සහ ක්‍රියාමාර්ග සඳහා මුහුණ දුන් වසරක් බවයි. ඒ අනුව පරිසරය සමග සහජීවී ඇවතුම් පැවතුම් ඇතිව ගොඩනැගුණු ජාතියක අනාගත පරපුරට පරිසරය පිළිබඳව අපගේ අතීත ඥාන සම්භාරය මෙන්ම වත්මන් පාරිසරික ගැටලු පිළිබඳව අවබෝධයක් ලබා දීමේ අවශ්‍යතාවය අද අන් කවරදාටත් වඩා දැනෙන බවයි අදාළ නිවේදනයන්හි දැක්වෙන්නේ. එමෙන්ම ජගත් පරිසර දිනයට සමගාමීව වවුනියා දිස්ත්‍රික් ලේකම්වරයාගේ ප්‍රධානත්වයෙන් පැලයක් රෝපණය කිරීම අද පෙරවරුවේදී සිදු කෙරුණා. ඡන්ද විමසීම්වලදී තරඟ කරනු ලබන දේශපාලන පක්ෂ ස්වාධීන කණ්ඩායම්වල අපේක්ෂකින් විසින් අනුගමනය කළ යුතු ආචාර ධර්ම පද්ධතිය සහ මාධ්‍ය ආයතන විසින් අනුගමනය කළ යුතු මාධ්‍ය උපමාන ඇතුළත් අති විශේෂ ගැසට් නිවේදන දෙකක් මැතිවරණ කොමිෂන් සභාව විසින් නිකුත් කර තිබෙනවා. ඊයේ මධ්‍යම රාත්‍රියේ නිකුත් කළ අතිවිශේෂ ගැසට් නිවේදනයට අනුව ඡන්ද විමසීම්වලදී තරඟ කරනු ලබන දේශපාලන පක්ෂ ස්වාධීන කණ්ඩායම්වල අපේක්ෂකයන් විසින් අනුගමනය කළ යුතු ආචාර ධර්ම පද්ධතිය අඩංගු වනවා.
2009 අංක 58 දරන පාර්ලිමේන්තු මැතිවරණ සංශෝධන පනතෙන් සංශෝධිත 1981 අංක 1 දරන පාර්ලිමේන්තු මැතිවරණ පනතේ 8 වැනි වගන්තිය අනුව නිකුත් කෙරෙන මෙම ආචාර ධර්ම පද්ධතිය ඕනෑම ඡන්ද විමසීමකට අදාළ නාම යෝජනා දැන්වීම පළ කරනු ලබන දින සිට ඡන්ද විමසීමේ ප්‍රතිඵල ප්‍රකාශ කිරීම දක්වා කාලයට අදාළ වන බවයි ගැසට් නිවේදනයේ දැක්වෙන්නේ. මැතිවරණ කොමිෂන් සභාව විසින් නිකුත් කරනු ලබන මෙම සංශෝධිත ආචාර ධර්ම පද්ධතිය සියලු මැතිවරණ වලට තරඟ කරන අපේක්ෂකයින්, දේශපාලන පක්ෂවල නායකින්, ලේකම්වරුන් ඇතුළු සියලුම ප්‍රමුඛ තනතුරු නිලධාරීන්ට, පළාත් සභා හා පළාත් පාලන ආයතන නියෝජනය කරනු ලබන දේශපාලනඥයින්ට හා සියලුම දේශපාලන පක්ෂ ක්‍රියාකාරීන්ට මෙන්ම අපේක්ෂකයින්ගේ ආධාරකරුවන්ටද, ස්වාධීන කණ්ඩායම් නායකින්ට හා එම අපේක්ෂකයින්ටද ආධාරකරුවන්ටද අදාළ වන බව සැලකිය යුතු බවයි ගැසට් නිවේදනයේ දැක්වෙන්නේ. එබැවින් මෙම ගැසට් නිවේදනයේ සඳහන් ආචාර ධර්මවලට අනුකූලව ක්‍රියා කරන ලෙස මැතිවරණයට සම්බන්ධ සියලු තැනැත්තන් වෙත කාරුණිකව දන්වා සිටින බවද එහි වැඩිදුරටත් සඳහන් වනවා. ඒ අනුව ඊයේ මධ්‍යම රාත්‍රියේ නිකුත් කළ මෙම අතිවිශේෂ ගැසට් නිවේදනයේ ප්‍රධාන කරුණු 76ක් අඩංගු වන අතර ඊට අදාළ අනු කරුණුද රැසක් අඩංගු වනවා. මේට අමතරව යෙදෙන මැතිවරණ කොමිෂන් සභාවේ සමාජිකින් තිදෙනාගේ අත්සනින් යුතුව තවත් අතිවිශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම ගැසට් නිවේදනය තුළ මාධ්‍ය උපමානයන් සඳහන් වනවා. ඒ අනුව සෑම මාධ්‍ය ආයතනයක් විසින්ම මෙම මාධ්‍ය උපමාන අනුගමනය කළ යුතු වනවා. කරුණු 36ක් මූලික කරගනිමින් මෙම මාධ්‍ය උපමාන නිකුත් කර ඇති අතර අදාළ මාධ්‍ය උපමානයන්ට අනුව මාධ්‍ය ආයතන ක්‍රියා කරනු ඇති බවට විශ්වාසය පළ කරන බවයි මැතිවරණ කොමිෂන් සභාව පවසන්නේ. එමෙන්ම මෙම මාධ්‍ය උපමානවල ඡන්ද විමසීමක් පැවැත්වෙන කාල සීමාව යන්නෙන් අවස්ථායෝජිත පරිදි ජනමත විචාරණයක් හෝ ඡන්ද විමසීමක් හෝ පැවැත්වීම සඳහා ප්‍රකාශනයක් හෝ නියමයක් හෝ කරනු ලැබූ දිනෙන් ආරම්භ වන බවත් අවස්ථායෝජිත පරිදි ඒ ජනමත විචාරණයෙන් හෝ ඡන්ද විමසීමේ ඡන්ද ප්‍රතිඵල ප්‍රකාශයට පත් කරනු ලබන දිනෙන් අවසන් වන කාල සීමාවත් සඳහන් වන බවයි ගැසට් නිවේදනයේ දැක්වෙන්නේ. මෙම මාධ්‍ය උපමාන වලින් ආවරණය වන හෝ ආවරණය නොවන කරුණු සම්බන්ධයෙන් මුද්‍රිත ගුවන්විදුලි රූපවාහිනී හෝ අන්තර්ජාල සමාජ ජාල යන ඕනෑම මාධ්‍යයක් කරා සිදු කෙරෙන ප්‍රකාශ වාර්තා හෝ ප්‍රචාර මගින් ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණුක්‍රම ව්‍යවස්ථාව හෝ දිවයිනේ බලපැවැත්වෙන මැතිවරණ නීති හෝ වෙනත් ඕනෑම නීතියක් හෝ උල්ලංඝනය වේ නම් එවැනි ප්‍රකාශ වාර්තා හෝ ප්‍රචාර පළ කිරීමෙන් හෝ විකාශය කිරීමෙන් වැළකී සිටිය යුතු බවද ඊයේ මධ්‍යම රාත්‍රියේ නිකුත් කරන ලැබූ මැතිවරණ කොමිෂන් සභාවේ මෙම අතිවිශේෂ ගැසට් නිවේදනයේ මාධ්‍ය උපමානවල වැඩිදුරටත් සඳහන් වනවා. මේ අතර ඉදිරි මහමැතිවරණය සම්බන්ධයෙන් අදත් දේශපාලන වේදිකාවේ මෙලෙස අදහස් පළ වුණා. එක කාරණාවක් නම් පැහැදිලි මැතිවරණ කොමිසම හිතාමතා ඡන්දය කල් දැමීම සඳහා කටයුතු කරනවා කියන කාරණාව නම් ඉතාම පැහැදිලි. හැබැයි මැතිවරණ කොමිසම මීට වඩා මේ ඔවුන්ගේ වගකීම තේරුම් ගන්න ඕනි. මූලික වශයෙන් ස්වාධීන මැතිවරණ කොමිසමක වගකීම සාධාරණ හා ස්වාධීන මැතිවරණයක් පැවැත්වීම කියන කාරණාව තේරුම් ගන්න ඕනි. දැන් මොකද මැතිවරණයේ පැවැත්වීම හැර අනික් සියලුම දේවල් මැතිවරණ කොමිසම කතා කරනවා. මැතිවරණය නොපැවැත්වීමට අවශ්‍ය සියලුම කාරණා ගැන සාකච්ඡා කරනවා. මැතිවරණ කොමිසම Tamanට නැති බලයක් ආරෝපණය කරගෙන ජනාධිපතිතුමාගේ සහ රජයේ වැඩ කටයුතු කඩාකප්පල් කරන්න කටයුතු කරනවා කියන එකයි අපිට පේන්න තියෙන්නේ. හැබැයි කවුරු හරි හිතනවා නම් මේ හරහා අපහසුතාවයට පත් වෙන්න යන්නේ ජනාධිපතිතුමා හෝ රජය කියලා අපහසුතාවයට පත් වෙන්නේ මේ රටේ ජනතාව කියන එකේ සියලුම දෙනා තේරුම් ගන්න ඕනි. බදු ගෙවන ජනතාවගෙන් යැපෙන ආයතනයක්, බදු ගෙවන ජනතාවගෙන් වරප්‍රසාද ලබන ආයතනයක්, බදු ගෙවන ජනතාවගේ යහපත වෙනුවෙන් කටයුතු නොකිරීම කනගාටුවට කාරණයක්. හැබැයි පාර්ලිමේන්තු මැතිවරණය කුමන ප්‍රශ්න තිබුණත් ඒ ප්‍රශ්න මැද්දේ වහාම පැවැත්විය යුතුයි කියන ස්ථාවරය තමයි අපි කල්පනා කරන්නේ. ඒකට ඒ අනුව මැතිවරණය සඳහා දින නියම කිරීම සිදුවීමට නියමිතව තිබෙනවා. මම හිතනවා පාර්ලිමේන්තු මැතිවරණය අගෝස්තු මාසයේ 7 වෙනිදා 8 වෙනිදා නොඑක අදහස් ප්‍රකාශ වෙලා තිබෙනවා. රජයේ පවත්වන ඕනෑම දිනක එක්සත් ජාතික පක්ෂයේ සඳහා මුහුණ දීමට සූදානම් වෙලා ඉන්නවා. පොදු ජනතාව කල්පනාවෙන් ක්‍රියා කළා අනිවාර්යයෙන්ම තමන්ගේ අනාගතය සුරක්ෂිත කර ගැනීම සඳහා මේ මැතිවරණයේදී පියවර ගත යුතුව තිබෙනවා. එසේ නොගත්තොත් මහ ජනතාව 20යි 22 වෙනකොට 20යි 23 වෙනකොට කොයිතරම් බල සම්පන්න ජනාධිපතිවරු අගමැතිවරු කැබිනට් මණ්ඩලෙ හිටියත් ආණ්ඩුව නියත වශයෙන්ම කඩාගෙන වැටීම වළක්වන්න බැරි වෙනවා. ඒ නිසා තමයි මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ආණ්ඩුව 2017 මැතිවරණ පවත්වන්න තිවිලා 2015 මැතිවරණ තියලා ආයිබුවන් කියලා පිට වෙලා යන්නේ. සමගි ජනබලවේගය ජනතාවගේ පැත්තෙන් ජනතාවට ජයග්‍රහණයක් ලබා දුන්නා. ඊටාම අවධානම් අවස්ථාවක ජූනි මාසේ 20 වෙනිදා පවත්වන ඡන්දය කල්ලාන්න කියලා ඉල්ලීම කරපු නිසා. දැන් මැතිවරණ කොමසාරිස්වරයා සහ කොමිසම තීරණය කරනවා නම් මැතිවරණය පවත්වන්න සුදුසුයි කියලා සෞඛ්‍ය බලධාරීන්ගේ
උපදෙස් පරිදි ඒ දෙන සියලුම නීති රීති වලට යටත්ව වගකීමක් ඇතුව මේ මැතිවරණය පවත්වනවා නම් ජනතාවගේ ආරක්ෂාව තමයි පළමු කොටම අපි සලකන්නේ. ඒ නිසා මැතිවරණ කොමිසම තීරණය කරනවා නම් ජනතාවගේ ආරක්ෂාව සුරක්ෂිතයි මැතිවරණය නියමිත පරිදි පවත්වන්න පුළුවන් කියලා සමගි ජන බලවේගය ඕනම අවස්ථාවක මැතිවරණයකට මුහුණ දෙන්න සූදානම්. ඒ වගේම අපි වගකිව යුත්තන්ගෙන් ඉල්ලනවා යම් කොන්දේසි සෞඛ්‍ය බලධාරීන් විසින් ඉදිරිපත් කරන නිර්ණායකයන්ට අනුව තමයි මෙවර මැතිවරණය පවත්වන්න සිදුවෙන්නේ. ඒ දමන කොන්දේසි නීති රීති සියල්ලම ආණ්ඩු පක්ෂයට වෙනමයි විරුද්ධ පක්ෂයට වෙනමයි කියලා නැතුව ආණ්ඩුවටත් විරුද්ධ පක්ෂයටත් කාටත් සාධාරණ විදියට මේ මැතිවරණය පවත්වන්න ඉඩකඩ සලසා දීම මැතිවරණ කොමිසමේ බලවත් වගකීමක් වෙනවා. ශ්‍රී ලාංකීය අනන්‍යතාවය ගොඩනගා ගත හැකි නිසි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තවමත් සකස් කර ගැනීමට නොහැකි වී ඇති බව ජ්‍යෙෂ්ඨ නීතිඥ ලාල් විජේනායක මහතා පවසනවා. ඒ මහනුවර ප්‍රදේශයේ අද පැවති මාධ්‍ය හමුවකදී අපි අවුරුදු 71ක් වෙනවා නිදහස් ලැබලා 72 වෙනි අවුරුද්දට යන්නේ මොන රටේද වෙන්නේ ලෝකේ අවුරුදු 72ක් ගිහිල්ලත් Tamanට තම රටේ ජනතාව සියලු ජන කොටස් වල පිළිගන්න පුළුවන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා හදලා නැති රටවල් කොහෙද තියෙන්නේ දැන් නේපාලේ හදාගත්තා කෙන්යා වගේ රටවල් වල හදාගත්තා ඉන්දියාව නිදහස් ලැබුණ හැටිම හදාගත්තා ඒ රට ඉදිරියට ගෙනියන්න පුළුවන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් මොකද ඒ හිටපු නායකයන්ගේ තිබෙන දක්ෂකම් නිසා ශ්‍රී ලාංකේය අනන්‍යතාවයක් ඇති ජාතියක් ගොඩනගන්න අවශ්‍ය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සකස් කරන්න අපිට බැරි ඒක නිසා තමයි මේ ජාතිවාදී ගැටුම් ඔක්කොම ඇති වෙන්නේ ඒ නිසායි. අපිට අවශ්‍ය හැම ජන කොටසක්ම පිළිගන්න පුළුවන්. දැන් එක ජන කොටසක් පිළිගන්නේ නැති ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් ක්‍රියාත්මක කරන්න බෑනේ. අපිට අද වෙලා තියෙන්නේ ඒකයි. මොකද මේ සුළු ජාතීන්වත් කවුරුත් පිළිගත් එකක් නෙවෙයි මේක. ඒ නිසා අපිට අවශ්‍ය ශනික අවශ්‍ය ශ්‍රී ලාංකේයන්ට ජාතියක් ගොඩනගන්න අවශ්‍ය ප්‍රධාන පියවර තමයි අපිට රටේ සියලු ජන කොටස් පිළිගන්නා වූ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සකස් කිරීම. ඒක තමයි අපි උත්සාහ ගත්තේ පහුගිය කාලය තුල. දැන් රටවටා පුවත් කිහිපයක් කෙටියෙන්. රජය විසින් මුදල් වැය කර කළුතර උතුර වෙරළ තීරයේ ඉදිකළ වැලි ස්තරය ඛාදනය වීම හේතුවෙන් මේ වන විට එම ප්‍රදේශවාසීන් සහ සංචාරක හෝටල් හිමිකරුවන් අසීරුතාවයකට පත්ව තිබෙනවා. ඒ වගේම මේ පොහොයල් වලට හැම පාරටම මේකට වතුර දාන එක තමයි තියෙන්නේ. මේ විදිහට වතුර ගහන්න. මේ මොකක් කරන්නේ මේ පෙරලා හදපු හැදිලා තමයි මේ මොයේ ළඟයි. අනුරාධපුර ගුවන් තොටුපළ ප්‍රධාන මාර්ගයේ අධික වේගයෙන් ධාවනය වූ කැබ් රථයක් මාර්ගයේ නිවතට පැන අසල තිබූ නිවසක ගැටී තිබෙනවා. අනතුරින් කිසිදු ජීවිත හානියක් සිදු වී නොමැති අතර නිවසට සහ ඒ අසල නවතා තිබූ ත්‍රිරෝද රථයකට සහ යතුරු පැති 3කට දැඩි ආලාභ හානි සිදු වී ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. භගවන්තලාව පොලිස් වසමට අයත් ඔල්ඩි වතුයායේ පදිංචිකරුවෙකු මහා එළිය රක්ෂිතයේ කොකුම් පොතු කපා අලෙවි කිරීමේ ජාවාරමක නිරත වී සිටින බවට ලද තොරතුරක් මත භගවන්තලාව පොලිසියේ නිලධාරීන් විසින් වැටලීමක් සිදු කර කොකුම් පොතු තොගය සමග එක් සැකකරුවෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව විසින් ප්‍රථම වතාවට ලෙහිසි තෙල් නිෂ්පාදනය කිරීමට පියවර ගෙන තිබෙනවා. ඒ අනුව ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව විසින් සිපෙට්කෝ සන්නාමය යටතේ මෙම ලෙහිසි තෙල් නිෂ්පාදනය ආරම්භ කර ඇති අතර දැනට නිෂ්පාදිත ධාරිතාව 7% පමණ වන බවයි එම සංස්ථාව ප්‍රකාශ කළේ. ඒ ඉදිරියේදී 20% දක්වා වැඩි කිරීමට නියමිත බවයි ඔවුන් වැඩිදුරටත් ප්‍රකාශ කරන්නේ. අද රාත්‍රී 8:45 සිට අනුරාධපුර ජයශ්‍රී මහා බෝසමිඳුන් අභියස පැවැත්වෙන සර්ව රාත්‍රික පිරිත් සජ්ජායනය සියත ටීවී ඔස්සේ සජීව ලෙස විකාශය කෙරෙන අතර ඒ හේතුවෙන් සියත රාත්‍රී 9:35 ප්‍රවෘත්ති විකාශය නොවන බව දන්වා සිටිනවා. ප්‍රධාන පුවත් විකාශය අවසන්. තවත් උණුසුම් පුවත් දැනගැනීමට පිවිසෙන්න ලංකාවේ අංක 1 සිංහල වෙබ් අඩවිය www.siyathanews.lk අපගේ වෙබ් අඩවියට. යලිත් හමු වෙමු හෙට උදැසන 6ට. සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න.
අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.